හෙලෝ, කොහොමද? උදේට දවල්ට බත් ඉතුරු වුණාම ඔයගොල්ලෝ මොකද කරන්නේ? සාමාන්‍යයෙන් ගැලපෙන දෙයක් හදාගෙන කන එක කරනවට අමතරව අද මේ අපි උදේ උයපු බත් දවල්ට උයන්නේ උදේමනේ. ඒ වෙලේ ඉතුරු වුණු බත් එක විසි කරන්න මං කොහොමත් කැමති නෑ කෑම විසි කරන්න. මේ රෑට කන්න තෙල් දාලා ගත්තා. ඔය ඉතුරු පිතුරු ටිකක් දාලා ගෙදර තියෙන ලොකු ලූණු ගෙඩි දෙකක් විතර හොඳ ලස්සනට රවුම් විදිහට කපලා අරගෙන තියෙන ඔය සෝයා සෝස්, ඔයිස්ටර් සෝස්, ඔය අරව මේවා තියෙනවනේ ඉතින් ගෙදර ගේන අර මෝසන් ඒවා. ඒව ටිකකුත් දාලා මේ රතු කැකුළු බත් මේ තෙල් දාලා ගත්තා. දැන් ඉතුරු වෙන්නේ නැති වෙන්නම කට්ටිය කාලා ඊට පස්සේ ඉවර කරනවා. එහෙම නැත්තම් ඕක ඉතුරු වෙලා පොඩ්ඩක් කාලා ඉතුරු වෙලා හරි අලුතෙන් පතන් ලිපේ තිව්වනම් ඒක විතරක් කාලා මේක නොකා හරි එහෙම තමයි. ඔන්න බලන්නකෝ ඇත්තටම රසට ආවා. මේ ඔයගොල්ලොත් එහෙම කරනවනේ පුරුදු වෙන්න ඉතින් එහෙම එකක් තව කෙනෙක් එක්ක බෙදා ගන්න. එතකොට තව ලස්සනයි ඒක. එතකොට අනිත් එක ආසාවෙන් කරන්නත් හිතෙනවා..